මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වෙලාවට වැඩි වැඩ නැතුව ඉක්මනින්ම පැටිස් හදාගන්න තිබ්බොත් කොහොමද? එහෙනම් ඔයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. මොකද මේ වීඩියෝ එකෙන් අපි ඔයාලට අද අරගෙන ආවේ ඉක්මනින්ම පැටිස් හදාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. මේ සඳහා අපි අරගෙන තියෙනවා තම්බලා පොඩි කරගත්ත අල ග්‍රෑම් 250ක්, ග්‍රේට් කරගත්ත කැරට් ග්‍රෑම් 100යි, සිහින්ව කපාගත් අමු මිරිස් කරල් 3-4, සිහින්ව කොටුවට කපාගත් ලූණු ග්‍රෑම් 50ක් පමණ, ඊළඟට පොඩි කරගත්ත අල එකට ග්‍රේට් කරගත්ත කැරට්, සිහින්ව කපාගත් අමු මිරිස්, සිහින්ව කොටුවට කපාගත් ලූණු එකතු කරන්න. එකතු කරලා ගම් මිරිස් තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට ලුණු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට කෑලි මිරිස් තේ හැඳි 2ක් පමණ එකතු කරගන්න. ඔයාලට ටිකක් සැරට අවශ්‍ය නම් කෑලි මිරිස් වැඩියෙන් එකතු කරගන්න. එකතු කරගත්තට පස්සේ මේ දේවල් හොඳින් කලවම් වෙනතුරු හොඳින් අතෙන් පොඩි කරගන්න. පේනවනේ මේ ආකාරයට මිශ්‍රණය සකසා ගත්තට පස්සේ මේ පැටිස් එක වටේ දවටනයක් සාදා ගන්න ඕනේ. ඉතින් මේ දවටනය සාදා ගන්න පාන් පිටි කෝප්ප භාගයක් අරගෙන එයට කෝන් පිටි කෝප්ප 4න් එකක් එකතු කරන්න. ඊට පස්සේ ලුණු තේ හැඳි භාගයක් පමණ එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරලා වතුර එකතු කරමින් මේ මිශ්‍රණය ටිකක් ඝනකමට මේ ආකාරයට සකසා ගන්න. දවටනේ සාදාගත්තට පස්සේ අපි කලින් සාදාගත්ත අල මිශ්‍රණය මේ ආකාරයට ඝනකම අඟල් භාගයක් පමණ සිටිනසේ අතුරලා ඔබට අවශ්‍ය ප්‍රමාණය කොටු වලට කපා ගන්න. අපි නම් අඟල් 1.5 පමණ කොටු වලට කපා ගත්තා. ඔයාලට ටිකක් ලොකුවට අවශ්‍ය නම් ලොකු කොටු වලට කපා ගන්න. දැන් මේ කොටුවට කපා ගත්ත අල මිශ්‍රණය අපි කලින් සාදාගත් දවටනේ දවටලා එයට හොඳින් බිස්කට් කුඩු දවටන්න.
මේ ආකාරයට බිස්කට් කුඩු දවටා ගත්තාට පස්සේ වාජනයක් ලිපේ තියලා එයට පොල් තෙල් එකතු කරන්න. එකතු කරලා පොල් තෙල් රත් වුණාට පස්සේ මේ සාදාගත් කොටු හොඳින් රන්වන් පැහැවෙන තුරු බැදගන්න. පේනවනේ රන්වන් පැහැවෙන තුරු බැදගත්තට පස්සේ හොඳ පෙනුමට තියෙනවා. ඉතින් ඔයාලත් කඩෙන් පැටිස් ගේන්නේ නැතුව මේ විදිහට ගෙදර ඉක්මනින්ම හදලා බලන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අපව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.